සුබ දවසක් හැමෝටම යුවති ටිප්ස් YouTube channel එකට හැමදාම වගේ ගොඩක් ආදරෙන් ඔයාලව පිළිගන්නවා. ඉතින් අද මම හිතුවා අවපැහ ගැන්වුණු තොල් පැහැපත් කරගන්න පුළුවන් ලිප් බාම් එකක් ගෙදර දීම තමන්ගේ අතින් හදාගන්න විදිය කියලා දෙන්න. ඉතින් අපි අපේ මුහුණ ගැන හිතනා වගේම අපේ මේ දෙතොල් ගැනත් ගොඩාක් අවධානයක් යොමු කරන්න ඕනේ. ඒ නිසාමයි මම මේ ලිප් බාම් එක හදාගන්න විදිය ඔයාලට කියලා දෙන්නේ. අපි එහෙනම් වීඩියෝ එකට යමු. වීඩියෝ එකට යන්න කලින් ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. අපි බලමු කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මේ වගේ උණු වතුර දාන්න පුළුවන් භාජනයක් අරගෙන ඒකට හොඳට උණු වතුර එකතු කරගන්නවා. ඊට පස්සේ මේ වගේ තවත් ඇලුමිනියම් භාජනයක් මම තියාගන්න උණු වතුර එකට උඩින් මේ ක්‍රමයට කියන්නේ ඩබල් බොයිල් කරනවා කියලා. දැන් මම මේකට බටර් මේස හැන්දක් එකතු කරගන්නවා. මුලින්ම කියන්න ඕන මේ ලිප් බාම් එක ඔයාලට ඕනම තරම් කාලයක් තියාගෙන පාවිච්චි කරන්න පුළුවන්. ඒ නිසා තමන් කැමති ප්‍රමාණයට හදාගන්න පුළුවන්. මේ විදිහට බටර් ටික දිය වෙනකොට ඒකට මම මගේ ලිප්ස්ටික් එකෙන් චූටි ප්‍රමාණයක් එකතු කරගන්නවා. මේ ලිප්ස්ටික් එකතු කරගන්නවා වෙනුවට ඔයාලට පුළුවන් රෝස් ෆීල් පවුඩර්, එහෙම නැත්නම් බීට්රූට් පවුඩර් මේ වගේ දේවල් එකතු කරගන්න. එතකොට ඔයාලට ලබා ගන්න ප්‍රතිඵලය ගොඩාක් හොඳට ලබා ගන්න පුළුවන්. දැන් මේ දෙක හොඳට කලවම් කරගන්න. උණු වතුර තියෙන නිසා මේක හොඳටම දිය වෙනවා. හොඳට දිය වෙනකම්ම කලවම් කරගන්න. ඉතින් අර මම කලින් කිව්වා වගේ ඔයාලට පුළුවන් මේකට රෝස් ෆීල් පවුඩර්, එහෙම නැත්නම් බීට්‍රූට් පවුඩර් එකතු කරගන්න. ඉතින් වැඩි ප්‍රතිඵලයක් ලබා ගන්න කැමති නම් එහෙම එකතු කරගන්න පුළුවන්. දැන් මේ ටික හොඳටම දිය වුණාට පස්සේ මේ වගේ භාජනයක් අරගෙන ඒකට මම දාලා තියාගන්නවා. මේකම ඕනම කාලයක් ශීතකරණයේ තියලා භාවිතා කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේ විදිහට හදාගත්තට පස්සේ මේක ටිකක් නිමුණාම ශීතකරණයට දාලා විනාඩි 10ක් විතර යනකොට හොඳට මේක ගල් වෙලා තියෙනවා. ඔයාලට මම පෙන්නන්නම් හදාගත්තු ලිප් බාම් එක මේ තියෙන්නේ. මේක තොල්වල ආලේප කරපුවාම ලස්සන රෝස පාටක් ලබා ගන්න පුළුවන්. මේක භාවිතා කරන්න කලින් ඔයාලට පුළුවන් සීනි ටිකක්, මී පැණි ටිකක්, ඒ වගේම දෙහි බින්දු කිහිපයක් එකතු කරලා හොඳ මිශ්‍රණයක් හදාගෙන ඔයාගේ දෙතොල් හොඳට ස්ක්‍රබ් කරන්න. ඊට පස්සේ මේක භාවිතා කරන්න. එතකොට ගොඩක් හොඳ රිසල්ට් එකක් අරගන්න පුළුවන්. එහෙනම් හැමෝම පරිස්සමෙන් ඉන්න, ගිහින් එන්නත්.